ඔයා මීට කලින් දැකලා තිබ්බද මුහුදේ ඉන්න තල්මස්සු නිදා ගන්න විදිහ? දැන් ඔයා මේ දකින්නේ ස්පර්ම් වේල් කියලා හඳුන්වන තල්මසුන් වර්ගය නිදා ගන්න ආකාරය. තමන්ගේ සිරුර ඍජු අතට තියාගෙන තමයි මේ සතුන් නිදාගන්නේ. තල්මසාගේ හිස ඉහළට වගේම වලිගය පහළට හිටින විදිහට තමයි මේ සතුන් නිදාගන්නේ. ගොඩක් වෙලාවට මේ සතුන් නිදාගන්නේ මුහුද මතු පිටට ආසන්නයේ. මෙයාගේ නින්ද ගැන අපි කතා කරද්දි අපිට ගොඩක් ආකර්ෂණීය කරුණු ගැන කතා කරන්න පුළුවන්. ඔයාලා මේ වෙද්දි දන්නවත් ඇති තල්මසුන්ට හුස්ම ගන්න වතුර මතු පිටට එන්න ඕනේ. අන්න ඒ හේතුව හින්දා මේ සතුන් නිදාගන්නේ එකපාරකට සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් වගේ කාලයක්. මුළු දවස පුරාම මේ විදිහට නිදාගන්න වෙලාව අපි ගත්තොත් සාමාන්‍යයෙන් පැයක් දෙකක් වගේ කාලයක් තමයි මේ සතුන් නිදාගන්නේ. මේ සතුන් සාමාන්‍යයෙන් විනාඩි 10කට 15කට වඩා වැඩි කාලයක් නිදාගත්තොත් මේ සතුන්ට වතුර මතු පිටට හුස්ම ගන්න එන්න බැරි වෙලා මිය යාම සිද්ධ වෙනවා. කොහොම නමුත් විද්‍යාඥයන් පවසන විදිහට මේ සතුන්ගේ මොළයෙන් භාගයක් පමණයි මේ විදිහට නිදාගන්නේ. මොළේ අනිත් භාගයෙන් කරන්නේ වටපිට බලන ගමන් අවදානම හඳුන ගන්නවා වගේම හුස්ම ගැනීම පාලනය කරන එක. මේ ක්‍රියාවලිය හඳුන්වන්නේ යුනිහෙමිස්ෆෙරික් ස්ලීප් කියන නමින්. ඒ කියන්නේ මොළේ අඩක් පමණක් නිදා ගැනීම කියන එක. මොළේ අඩක් පමණක් නිදා ගන්න එකට විද්‍යාඥයන් පවසන විදිහට සැලකිය යුතු මට්ටමේ හේතුවක් තියෙනවා. විද්‍යාඥයන් කියන විදිහට ඒවට හේතු විදිහට හඳුන්වන්නේ වතුර යට ගොඩක් වෙලා නිදා ගන්න එක පාලනය කිරීම වගේම මුහුදේ සමතුලිතතාවය තබා ගන්න. ඊට අමතරව මේ සතුන් මුහුද මතු පිටම නිදා ගන්න හින්දා ලොකු නෞකා වගේම දියවැල් වලින් වන අනතුරුත් නවත්ත ගන්න පුළුවන් වෙලා තියෙනවලු මේ විදිහට නිදා ගන්න හින්දා. ඉතින් ඔයා කවදා හරි මුහුදේ යද්දි මේ වගේ දෙයක් දැක්කොත් කලබල වෙන්න යන්න එපා. මේ වීඩියෝ එක බලපු ඔයා දන්නවා මේ විදිහට නිදාගන්නේ ස්පර්ම් වේල් කියන තල්මසුන් වර්ගය කියලා. මේ වගේ එක්කෙනෙක් ඔයා දැක්කොත් ඔයා හොඳට බලන්න මෙයාලා ගොඩක් වෙලාවට නිදාගන්නේ රංචු වශයෙන්. ඉතින් ළඟම මෙයාගේ අනිත් රංචුව ඇති. ඔයා මීට කලින් දැකලා තිබ්බද තල්මසුන් නිදාගන්න විදිහ? ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා..